අද අපි පරිගණක කොටස් එකතු කරලා සම්පූර්ණ ඩෙස්ක්ටොප් පරිගණකයක් අලුතෙන්ම සකස් කරන්න තමයි යන්නේ. මේ තියෙන්නේ අපි අද මේ පරිගණකයට සම්බන්ධ කරන්න භාවිතා කරන ප්‍රොසෙසරය. මේක AMD සමාගම විසින් නිෂ්පාදනය කරලා තියෙන Ryzen කියන වර්ගයේ ප්‍රොසෙසරයක්. මේ තියෙන්නේ අපි අද භාවිතා කරන මදර්බෝඩ් එක. මේ මදර්බෝඩ් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ Ryzen කියන වර්ගයේ ප්‍රොසෙසර් සඳහාමයි. මේ තියෙන්නේ අපි අද භාවිතා කරන RAM. අපි මුලින්ම මදර්බෝඩ් එක පිටතට අරගන්නවා. ඊළඟට අපි ප්‍රොසෙසරය අරගන්නවා. මේ තියෙන්නේ ප්‍රොසෙසර් එකට එන ප්‍රොසෙසර් ෆෑන් එක. ඊළඟට අපි මදර්බෝඩ් එකේ ප්‍රොසෙසරය සම්බන්ධ කරන්න තියෙන ස්ථානයේ තියෙන මවුන්ට් දෙක ගලවලා අයින් කරනවා. හැම මදර්බෝඩ් එකකම මේ වගේ මවුන්ට් දකින්න ලැබෙන්නේ නැහැ. ඊළඟට අපි ප්‍රොසෙසර් එක සම්බන්ධ කරන්න තමයි හදන්නේ. තාමත් මේ විදියට පින් සහිත ප්‍රොසෙසර් නිෂ්පාදනය වෙන්නේ AMD සමාගමෙන් විතරයි. Intel සමාගමේ ප්‍රොසෙසර් දැන් පින්ලස් විදියට තමයි එන්නේ. ඒකේ පින් තියෙන්නේ මදර්බෝඩ් එකේ. ඉදිරියේදී අපි ඔයගොල්ලන්ට ඒවත් පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රොසෙසරය සම්බන්ධ කර නිවැරදි දිශාව බලාගන්නේ මෙන්න මෙතනින්. නිවැරදිව සම්බන්ධ නොකරොත් මේ පින් ඩැමේජ් වෙන්න පුළුවන්. අපි ප්‍රොසෙසරයේ සම්බන්ධ කරන දිශාව හඳුනාගත් සලකුණ මදර්බෝඩ් එකේ ප්‍රොසෙසරය සම්බන්ධ කරන ස්ථානයේ මෙන්න මේ පැත්තට තමයි එන්න ඕන. ප්‍රොසෙසරයේ උඩ පැත්තෙනුත් අපිට ඒක බලා ගන්න පුළුවන්. අපි මෙන්න මේ විදියට පින්ස් වලට කිසිම ප්‍රශ්නයක් නොවෙන්න බොහොම පරිස්සමින් ප්‍රොසෙසර් එක මදර්බෝඩ් එකට සම්බන්ධ කරගන්න ඕන. ඊළඟට අපි මේ විදියට ප්‍රොසෙසරයට උඩින් ප්‍රොසෙසර් ෆෑන් එක සම්බන්ධ කරනවා.
පරිගණකයේ පවර් සප්ලයි එක හරහා මදර්බෝඩ් එකට එන විදුලිය මෙන්න මේ ස්ථානයෙන් තමයි ප්‍රොසෙසර් ෆෑන් එකට ලැබෙන්නේ. ඊළඟට අපි RAM දෙක සම්බන්ධ කරනවා. ඊළඟට අපි සම්බන්ධ කරන්නේ M.2 SSD එක. මේක සම්බන්ධ කරන ස්ලොට් එක ලැප්ටොප් වල හැරුණම අලුතෙන් වෙන මදර්බෝඩ් වල තමයි දක්නට ලැබෙන්නේ. මේකත් හાર્ඩ් ඩිස්ක් එකක් නිසා අපි වෙනම හાર્ඩ් ඩිස්ක් එකක් සම්බන්ධ කරන්නේ නැහැ. ඊළඟට අපි මදර්බෝඩ් එකට ප්‍රධානව විදුලිය සපයන පවර් කනෙක්ටර් එක සම්බන්ධ කරගන්නවා. මේ තියෙන්නේ 4-pin පවර් කනෙක්ටර් එක. පවර් සප්ලයි එකෙන් මේකට අදාළ කොටස අනිවාර්යයෙන්ම සම්බන්ධ කරන්න ඕන. ඒ කොටස නිවැරදිව සම්බන්ධ වුණේ නැත්නම් අපිට පරිගණකය නිවැරදිව ක්‍රියාත්මක කරගන්න බැරි වෙනවා. ඊළඟට අපි පරිගණකය ක්‍රියාත්මක කළා මේව නිවැරදිව සම්බන්ධ වෙලා තියෙනවද කියලා BIOS setting වලින් චෙක් කරලා බලනවා. මේ තියෙන්නේ අපි සම්බන්ධ කරපු M.2 SSD එක පෙන්වන ආකාරය. මේ තියෙන්නේ අපි සම්බන්ධ කරපු RAM පිළිබඳ විස්තරය. ඔයාලට තියෙන්නේ මේ කොටස් ටික ඔක්කොම සිස්ටම් යුනිට් කේසින් එකට සම්බන්ධ කරගන්න එක. තාමත් අපි subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා.